සුබ දවසක් වේවා. බබා එස් කියන දසයා. අපිට සිස්ටම් චේන්ජ් එකක් අනිවාර්යයෙන්ම ඕන. හැබැයි එකක් හොඳට මතක තියාගන්න. පොදු වැසිකිළි වලට ගිහිල්ලා බාගෙට වතුර ගහලා එන පුරුද්ද උඹලා නැති කරන්න ලෑස්ති වෙන්න එපා. ඒක අපේ පරම්පරාවෙන් ආපු පුරුද්දක්. අපිට ඒක ඉස්සරහට අරන් යන්න ඕන. දැන් යකෝ පොදු වැසිකිළි වල විතරක් නෙමේ, තමන්ගේ ගෙදර වැසිකිළියටවත් අපි වතුර ගහන්නේ නෑ බොලව්. අපි වතුර ගහන්නේ නෑ. ඒ ක්‍රමය ඔය සිස්ටම් චේන්ජ් එක අස්සට දාලා නිකන් වැඩ වරද්ද ගන්න එපා. අනිත් එක තමයි අපේ අත්තලා කිත්තලා මුත්තලා නනත්තලා පනත්තලා බුලත් විට කාලා පඩික්කමේ කෙල ගැහුවට දැන් අපි පුරුදු වෙලා තියෙන්නේ බුලත් විට කාලා පාරේ කෙල ගහන්න. පුක් පුක් ගාලා පාරේ කෙල ගහන්න. පාරේ විතරක් නෙමේ බං, කොතනද කින්ද මන්ද අපිට අවශ්‍ය නෑ, අපි කෙල ගහන්න. ඒ පුරුද්ද ඔය සිස්ටම් චේන්ජ් එකට දාන්න එපා. මොකද ඒ ජරා පුරුද්ද අපිට අරගෙන යන්න පුළුවන්කම තියෙන්න ඕන. ඒවා වෙනස් කරන්න ඇවිල්ලා නිකන් වැඩ වරද්ද ගන්න එපා. බබායිස් දසයා.